රයිට්, මෙන්න පිළිගන්න ප්‍රථම තරගකරුවා ආරාධනා කරනවා ඔහුට වේදිකාවට සියලුම තරගකරුවන්. ඉතින් හැඳුවට මගේ පොළොව සියලු මවකට පෙම් කළ වදනට ගමක්ම කෙලලා ගියා. මහත්තයෝ වෙදෙක් හොයා ගන්න ඇත්ද? වෙදෙක් හොයා ගන්න ඉන්නවා. මහත්තයාට කියන්න ගමක්ම නෙළුවා නෙළිලා අම්මන්ද හුදු ඉස්පිරිතාලේ තමයි හීයාවේ. නර්ස් කට්ටක් අරන් ආවා. මට තුපාරක් හැදුවා කට්ට දැක්ක දේ කට්ට. කට්ට ගහන් තිබ්බා. මට පේන්නේ කැලුම් මෙයා කඩේකට ගිහිල්ලා පාන් කාලයි හොදි චුට්ටයි ඉල්ලලා වගේ. ඒක තමයි. ගමකින්ම ගුටි කන්න මොකද්ද කරපු වැරද්ද? ඈ සිව් දරු මවකට නම්බරයක් දෙන්නේ. නර්ස් සිව් දරු මවකට නම්බරේ දෙන්න ගිහිල්ලා. නර්ස් කෙනෙක් ඇහුවා තූ බලක් ආවා. තූ යන තැන පෙන්වන්න පුළුවන්ද කියලා. ඈ රියා මේ පුතේ ඒ අම්මෝ කට්ට වාතු අංග පහේ හිටියේ මේ වාතු අංග පහ. හරි නේ ඉතින්. ඔයින් ගියා හොඳට ඇති නේද? මේ මනුස්සයා චූ කරන තැන පෙන්වන්න කියලානේ. මට මාත්‍යෝ කටේ දත් හතරක් විතරයි තියෙන්නේ. ඔක්කොම ඇනුවා නිම ආ ඇනුවා. ගහන්න කලින් කටේ දත් කීයක් තිබ්බද? එනවා ඈනි ඇලෙව්වා. බිම දාන බෑංගුවා බෑගිල්ල අම්මේ. කොයි හරියද පෑගුවේ? මොනවද බිම දාලා පෑගුවේ? පෑගපු තැන මතක නෑ. ඩොක්ටර් කිව්වා තුන් දෙනෙක් තමයි යන්නේ කියලා. මේකට ගහන්න නෙවෙයි වටින්නේ. මේ කොහොම හරි කමක් නෑ මේ හොස්පිටල් එකෙන් ඔයාව ඩිස්චාර්ජ් කරාද? නෑ නෑ අයින් ගාලා එව්වා ඉන්න නෑ ගානේ. තුන් දෙනෙක් පෙන්නන්න බැරි නෑ කාලා බැන්නුවා. වෙන හොයාගෙන ආවේ. කමක් නෑ කොහොම හරි කමක් නෑ ඔයා පැම්පර්ස් එකක් ඇඳලා දාවේ. ඇම්මන් එකක් තියනවා දන්නේ නෑ ගියා වගේ. ගියා ගියා. නෑ මේ ගහනවා කියලා මෙහෙමත් ගහනවද නේද? ආ.